අපි දැන් සිනමන් රෙඩ් එකේ ඉන්නේ. මුළු කොළඹ සිටි එකම පේන හොටෙල් එක. ඉතින් ඒක අපේ 10 10 රූම් එක. ඉතින් අපේ රූම් එක ෆ්ලෝර් එකට අපි රූම් එක පැත්තට යන්. මේක අර රෙඩ් කලර් තීම් එකට තියෙන හින්දා අර ඒ වයිබ් එකක් නේ, රෙඩ් වයිබ් එකක් තියෙන්නේ. පැත්තට යන්. Go to the room. Came to the room, cinnamon red, red theme room. View එක තියෙන්නේ කොළඹ සිටි view එක තමයි තියෙන්නේ. පේන ඇති ලස්සන view එක. සිනමන් රෙඩ් රූම් එක ඇතුලේ ඉන්නේ. ඉතින්, පේන වගේ තියෙන්නේ සිටි view එක තියෙන්නේ. මෙතන සිටි view එක එහෙම තියෙනවා. මෙතන අර වෙම සිටි vibe එකක් තියෙන්නේ රූම් එක අර ස්පේස් එක අඩුයි සාමාන්‍ය අපේ අර කලින් හිටපු අනන්තර හොටෙල් එක කම්පෙයාර් කරලා බලද්දි මේක අර බිස්නස් ටයිප් හොටෙල් එකක්. ඒ කියන්නේ බිස්නස් මීඩියම් බිස්නස් වලට තමයි ගොඩක් ෆෝකස් වෙන්නේ. ඉතින් මෙතන රූම් එකත් එක්ක තියෙනවා. ඊට පස්සේ TV එක තියෙනවා. මෙතන මිරර් එක මෙතන තියෙනවා. ඊට පස්සේ ලගේජ් බෑග්, වොෂ්රූම් මෙතන ටී කොෆි මේකර්ස් එක්ක මිනි බාර් එක මෙහෙම තියෙනවා. ගයිස් දැන් අපි අපේ ඩිනර් එක ගන්න යන්නේ පල්ලෙහා බුෆේ එකට 8 ෆ්ලෝර් එකට. ඉතින් බලමු ඩිනර් එක කොහොමද තියෙන්නේ කියලා අරේන්ජ් වෙලා ඒ පැත්තට ගිහිල්ලා බලමු. ඉතින් මේ තියෙන මේගොල්ලන්ගේ ඩිනර් මෙනු එක. ඉතින් පේනවා ඇති වරයිටිස් ගොඩාක් තිබ්බා. ඉන්දියන්, ශ්‍රී ලංකන්, පාකිස්තාන්, චයිනීස් වගේ වරයිටිස් ගොඩාක් තිබ්බා. ඇත්තටම මේ හැම ඩිෂ් එකක්ම මාරම රහයි. ඒ වගේම මේගොල්ලන්ගේ ජපන් ඩිෂස් වගේ එකකුත් තිබ්බා, සුෂි වගේ ඒවා. Hello, good morning. ඉතින් අපි සිනමන් රෙඩ් එකේ උදේ දවස. වයිෆ් ඉන්නවා මෙතන. Hello. ඉතින් දැන් අපි බ්‍රෙක්ෆාස්ට් ගන්න යන්නේ රෙඩි වෙන්නේ. ඒකේ view එක තියෙන view එක පෙන්වන්න උදේට. View එක උදේට වැස්ස, පොඩි වැස්සක් තියෙනවා කොළඹට. ඉතින් වැස්ස. ඉතින් අපි දැන් බ්‍රෙක්ෆාස්ට් ගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මේගොල්ලන්ගේ ඩිනර් එක වගේම බ්‍රෙක්ෆාස්ට් එකත් වරයිටිස් ගොඩක් එක ඩිෂස් තිබ්බ. ඉන්දියන්, පාකිස්තාන්, ශ්‍රී ලංකන්, ඒ වගේම ජපනීස් වගේ කෑමක් තිබ්බ. ඉතින් ඇත්තටම එක්ස්පීරියන්ස් කරපු බුෆේ වලින්, ඇත්තටම රෙකමන්ඩ් කරන්න පුළුවන් බුෆේ එකක් තමයි සිනමන් රෙඩ් එකට තියෙන්නේ. ආ 26th floor එකට තියෙන ඉන්ෆිනිටි පූල් එක හොටෙල් එකේ හරිම ලස්සන view එක ඉන්ෆිනිටි ටවුන් එකත් එක්ක බීච් එකත් එක්ක සිටි view එකත් එක්ක තියෙන හරිම ලස්සනයි. දැන් යාළුවනේ අපි චෙක් අවුට් වෙන්න හදන්නේ. ඉතින් මේ දැන් ටිකක් පායලා තියෙන උදේ වැස්සා. ඉතින් දැන් බඩු ටික පැක් කරනවා වයිෆ් එක්ක. එතන අර ලොකු ස්පේස් එකක් නෑ, නමුත් අර සිටි හොටෙල් එකක් තියෙන සිටි view එකත් එක්ක ඒ වයිබ් එක මෙතන සූටබල්. මෙතන ඔෆිස් පර්පස් ම තියෙන හොටෙල් එකක් හින්දා මේ ඔෆිස් චෙයාර් එකයි ටේබල් එකත් එක්ක තියෙන. ඉතින්, නිදහසේ ඔෆිස් එකක් නෑ ඇවිල්ලා කරන්න මැච් වෙනවා තැන. එහෙනම් අපි මේ නෙක්ස්ට් ව්ලොග් එකෙන් හම්බෙමු. ඊට පස්සේ අපි තව සීරීස් එකක් කරන්න ඉන්නේ. අප් කන්ට්‍රි සයිඩ් එකේ ඒ ව්ලොග් සීරීස් එකක් හම්බෙමු. එහෙනම් ජය වේවා.